හලෝ හලෝ කොල්ලනේ, අද ප්ලේ කරන්න යන්නේ Far Cry 6 එකේ අනිත් මිෂන් ටික. ලයික් එක කමෙන්ට් එක දාලා සෙට් එකෙන් ගේම. ජස්ටි වගේ බර කොටුව. දැන් ඉතින් මචං තියෙන්නේ පණ කලාන දුවන්න. අයෝ. හරි හරි. දැන් පල්ලෙහාට බැස්සා. අවුලක් නෑ අවුලක් නෑ. යමන් යමන් යමන්. Where the fuck are the police? They're just උන් පැත්තට letting the අවුලක් නෑ military kill us. බලන්න. La noche de la muerte. හොඳටම දීලා වගේ හැබැයි පේනවා. The boat's over there. අනේ මචං අතනින් එහාට තමයි යන්න තියෙන්නේ අපිට. අර තියෙන්නේ. දුවමු මිතුර දුවමු දුවමු මිතුර දුවමු. ඔතන මචං ඔතන තමයි නැවක් තියෙන්නේ. අපි නැවකුත් නෙවෙයි බෝට්ටුවක් තියෙන්නේ. අපි දැන් අපි කරන්න මචං මේ යාරාවෙන් පැනලා යන්න හදන්නේ. දැන් අපි ඔන්න ඕක තමයි මචං බෝට්ටුව ඕකට නැගලා අපි යන්න තමයි තියෙන්නේ දැන්. එතනින් එහාට තමයි සුපිරිම සීන් එකක් එන්නේ හැබැයි. තව කතා කරන අපි මේ යන්නේ මර උගලකට බං. මචංලා මේ මෙතනින් එහාට උන් කතා කරන සීන් එක උඹලට මං කියන්නම්. නැත්තම් සීන් එක තේරෙන්නේ නෑ හරියට ඈ. කරුණාකරලා අපි මේ බෝට්ටුවට ගන්න. බේස්බෝල් කාඩ් වලින් අපි මම මොනව කරන්නද? මේවා කොච්චර වටිනවද කියලා ඔයා දන්නවද? නමුත් අපි ඉඩ දෙමු. මාකෝ, අපි සෑම විටම නව මිතුරන් හදාගමු. ඩානියෝ, අපි මචං පරක්කුයි. කෝ අපේ ඇලජෝ? ඔහු තම පවුල වෙනුවෙන් ටිකට් බත අතහැරියා. මචං මෙතන ඌ පට්ට වචයක් කෙරේ ඌ ඉස්සෙල්ලා මචං මැරුණා ඈ. Come on, Marco. අන්තිමට මචං මාකෝටත් දුක හිතලා අර බෝට්ටුවට ගන්නවා ඈ. මේ යාරාවේ ඉන්න මිනිස්සු ඔක්කොම මේ කැස්ටියෝට විරුද්ධ වෙලා කැස්ටියෝගේ මේ පාලනයෙන් මිදලා පලා යන්න තමයි මේක ඔක්කොම ටික මචං try කරන්න දැන්. එයාට හිතා ගන්න බැරි දෙයක් තමයි පස්සේ වෙන්නේ බං. ඔන්න බලපල්ලකෝ. Gracias. Don't worry about it, chamaco. හරි හරි කලබල වෙන්න එපා. It's all I've got. This isn't right. මේක හරියන්නේ නෑ ඩානි. We should be fighting, not අඩේ අපි සටන් කරන්න ඕනි. පැනලා ගිහලා හරියන්නේ නෑ. ඇලජෝ ඔයාට මගුලේ තෑග්ගක් දුන්නා. අපි අනාථ නිවාසයක් වගේම ඇකඩීමක් බේරාගත්තා. දැන් තමයි මචං භීෂණය පටන් ගන්න ඕනේ. මොකද්ද මේ වෙන්නේ? මට සිරි. කවුරු හරි එනවා. කවුද කවුද? අප්පට සිරි. මේ ඇන්ටන් කැස්ටියෝ. මූ තාම මචං යාරාවෙන් ලොක්කා. මූ කවුරු හොයන් එන්නේ නැද්ද? මේ ටික තමයි බං ගේම් එකේ ප්‍රසිද්ධම ස්පොට් එක. ජනාධිපති වීමට පෙර මගේ පුතා මාළු අල්ලන්න ආසයි. අපි මේ වගේ බෝට්ටුවකින් යමු. අපි මාළු අල්ලලා නිදහස් කරනවා. Release them. He would say it's not always about your stomach, mijo. It's about the challenge. Except ඔහු ලොකු මහත ඉස්ම සහිත මෝලින් එක අල්ලාගත් විට he was too proud to let that fish go. සික් ඔයා යාරාටත් වස දුන්නා. ඔයා ඔයාටත් වස දුන්න පුතා. මම අද හරිම භයානක මාළුවෙක් අල්ලා ගත්තා. Haven't I? Diego? Diego! No way. නෝ මට වෙන මාර්ගයක් නෑ. I have caught you, මම ඔයාව අල්ලගත්ත පුතා. Now it's time to bring you home. දැන් ඔයාට ගෙදර යන්න වෙලාව හරි. I don't want this anymore, Papa. මට මේ දේවල් අවශ්‍ය නෑ තාත්තා. Choice. අපිට විකල්පයක් නෑ පුතා. හරි හරි කමක් නෑ. ඔවුන්ට යන්න They can දෙන්න. work. Make Viviro. ඔවුන්ට විවිරෝ හදන්න වැඩ කරන්න පුළුවන්. ඇත්තද බොරුද? Truth. ඇත්ත. They could be ඔවුන්ට good හොඳ workers. සේවකයින් විය හැකි. They could තවද help ඔවුන්ට පුළුවන් rebuild පාරාදීසය හදන්න නැවත උදව් කරන්න. But if ඔබට එයාලව ජීවත් කරන්න ඕන නම් මොන මගුලටද මේ බෝට්ටුවට නැංගේ? you would have never set foot on this fucking boat. 13 years old. And Diego has such compassion for his people. These fish, we will catch and release. මුන් අල්ලලා මුදා හරිමු අපි. ඌ ඒක බිහිරුවට ඔය කිව්වේ කොල්ලට ඇහේ කියලා. දැන් තාමත් මචං කියලා වෙන්න උන්ට. සෙට් එකෙන් බය වෙලා What the hell ඉන්නවා. just happened? I think we're fucked. මුන් අතට දාලා අර විදිහට යනවා. Vamos, vamos! මට පොඩි වෙඩි තියන වෙඩි තියන යනවා. බේරෙයිද නැත්තම් මැරිලා යයිද දන්නේ සෙට් එකම. බලමු මොනවා වෙයිද කියලා. කොහොම හරි බොයිස් දානේ නම් බේරුණා ඔන්න. බලමු මොනවා වෙයිද කියලා. අම්මට ඉතින් අරගෙන නම් අමාරුයි වගේ ඈ. I can't feel my legs. Fuck. ඉතින් This is මැරෙයි all වගේ. my fault. My phone. Forget it, Lita. My phone. මගේ ෆෝන් එක ගන්න. මගේ ෆෝන් එක ගන්නකෝ. This is the beach, Danny. It's fucking fate. What? She's hiding here. Clara. Libertad. ඔයා ලිබර්ටාඩ් වලට ගිහිල්ලා Julio. ක්ලාරව හම්බෙන්න. Fuck. එයාට ගිහින් කියන්න මේක. It's all here. ගන්න මගේ ෆෝන් එක. Take my phone. Follow the code like when අපි we were පොඩි කාලේ kids. වගේ කේතේ ඔයා අනුගමනය කරන්න. Stop it, Lita. නවතින්න Wait, පොඩි ඊට. මං I'll find කොහොම හරි help. උදව්වක් හොයාගෙන No. එන්නම්. You එපා, give her එපා. this. Clara will help. ඔයාට ක්ලාරා උදව් කරයි. එහෙට යන්න. Don't you get it? You're the lucky one, Danny. You're the lucky one. Lo siento, Lita. ඔන්න මචං ඔතනින් එහාට තමයි අපේ කොල්ලා ගේමට බහින්නේ. ඔන්න බලපන් මචං කොල්ලගේ වැඩ දැන් ඉතින්. මේ තමාගේ යාළුවන්ගේ මරණයට පළි ගැනීමට සහ යාරාවේ අහිංසක මිනිසුන්ට වද හිංසාවලින් මුදවා ගැනීමට සටන් කරන ඩානි රෝජස්ගේ කතාව Far Cry 6.